මං චූට්ටක් බිව්වා. තමුසේ බීපුවාම ෂොට් එකක් දෙකක් දාගත්තා. මා ලොකුවට කියවන්නේ වීරයා වගේ. මමත් චූට්ටක් ට්‍රයි කරලා බැලුවා. මරු වෙයි. ඒයි මට තමුසෙට උම්ම එකක් දෙන්න ඕනේ. චුට්ටක් එනවකෝ. මේ පිස්සු කෙලින් නැතුව ඉන්නවා. බිව්වම ආදරේ වැඩි වෙනවද කොහෙද? එනවකෝ උම්ම එකක් දෙන්න. මම මේ ප්‍රශ්න ගොඩක ඉන්නවා. තමුසෙට ආතල්. මේ අපි මොනා හරි කරමු. මොනවද? තව භාගයක් ගෙනල්ලා බොමුද? බීලා වැටෙන්න ඕනේ මොකද වෙන්නේ කියලා බලන්න. තමුසගේ උකුසට තියපු රත්තරන් බඩු සින්න වෙන්න යන ඕයි. මං කොහොමද තමුසලාගේ අම්මට මූණ දෙන්නේ? ආ ඒක ප්‍රශ්නයක් නෙමෙයි. ඒක බාර දෙන්න සම්පත් අයියට. සින්න වෙන්න යන රත්තරන් බඩු ගැන බය වෙන්න දෙයක් නෑ. ඔයාගේ රත්තරන් බඩු උකස් කරපු තැනට සින්න වෙන්න යනවා. කරගන්නම දෙයක් නෑ නේද? ඒ රත්තරන් බඩු බේරගන්න විදිහක් නැද්ද? කතා කරන්න මෙන්න මේ නම්බරයට. ඔයාලා ඔයාලගේ රත්තරන් බඩු උකස් කරපු තැනටම ඇවිල්ලා ඒ රත්තරන් බඩු උකසින් බේරගෙන ලංකාවේ වැඩිම මිලට ඒ රත්තරන් බඩු එයාලා ඔයාලගෙන් මිලදී ගන්නවා. විශ්වාසවන්තව ඔබගේ රත්තරන් බඩු බේරගන්න. දැම්ම කතා කරන්න මෙන්න මේ නම්බරයට. මේ මට ලාවට වමන යන්නත් එනවා. කක්ක බරකුත් එනවනේ.